ආයුබෝවන්. හුඟක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි කරන කියන කිසිම දෙයක් හරියන්නේ නැහැ, කරන කිසිම දෙයක දියුණුවක් නැහැ, ආකර්ෂණයක් නැහැ, ආශිර්වාදයක් නැහැ, අත ගහන හැම වැඩේම නැති වෙලා යනවා. දියුණුව සම්බන්ධ කාරණාවලදී කිසිම දියුණුවක් පේන්නේ නැති අවස්ථාවක් තියෙනවා. මෙවැනි අවස්ථාවක සමහරක් වෙලාවට ගුප්ත පැත්තෙන් හෝ සහනයක් ලබා ගන්න හුඟක් දෙනා උත්සාහ කරනවා. එවන් සහනයක් ලබා ගන්න කෙනෙකුට අවශ්‍ය කරන හොඳම තෛලය තමයි මහරාජ තරංගිනී තෛලය කියලා කියන්නේ. මේ තෛලය වැඩිපුරම පාවිච්චි කරනවා වස්තු ලාභ ලබා ගන්න, දියුණුව සම්බන්ධ කාරණාවලට. ඊට අමතරව මේ තෛලය පාවිච්චි කරනවා සියලු ලෙඩ රෝග සුවපත් කරගන්නට. මානසික ලෙඩ විතරක් නෙවෙයි, පිළිකා වගේ දරුණු රෝගී තත්ත්වය සුවපත් කරන්නත් කරපලන්දනවා මේ රාජතරංගිනී තෛලය. දරුඵල ප්‍රමාදයට ඉතාමත් යහපත් තෛලයක් තමයි මේ මහා රාජතරංගිනී තෛලය කියලා කියන්නේ. ගුප්ත බලපෑමකට හසු වෙලා ඉන්නවා නම් වින බලපෑමක්, කොඩි විනයක්, හූනියමක් වෙලා තියෙනවා, ඒ සැක කෙරෙනවා නම්, වෙලා තියෙනවා නම් ඒ දේවල් ඉවත් කරගන්න පාවිච්චි කරන්න පුළුවන් හොඳම තෛලය තමයි මහා රාජතරංගිනී තෛලය කියලා කියන්නේ. අලුතෙන් ව්‍යාපාරයක් පටන් ගන්නවා නම් කරගෙන යන ව්‍යාපාරයේ දියුණුවක් නැත්තම් Tamanට වෙනස් දෙයක් කරගන්න උවමනාවක් තියෙනවා නම් දියුණුව සම්බන්ධයෙන් ඒකට ගුප්ත පැත්තෙන් ආකර්ෂණයක් ආශිර්වාදයක් ලබා ගන්න ඕන නම් පාවිච්චි කරන්න පුළුවන් හොඳම තෛලය තමයි මහා රාජතරංගිනී කියලා කියන්නේ. කොතරම් සතුරු සිටියත් මිතුරු වෙලා තමන්ගේ ගුණ යොදුන් ගණන් දුරට විසිරෙනවා කියලා පුස්කොළ පොත්වල සඳහන් වෙනවා. මේ වසර පුරාවටම අවස්ථා කීපයකදී මං තෙල් වර්ග කිහිපයක් නොමිලේ ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ජනවාරි මාසයේදී ලබා දුන්න මහා තෙයියොරු තෛලය නොමිලේ, පෙබරවාරි මාසයේදී මම හිතුවා ඔබ සැමට රාජතරංගිනී තෛලය නොමිලේ ලබා දෙන්නට. නොමිලේ ලබා දෙන්නේ කොහොමද කියලා කියනවා නම් රාජතරංගිනී වගේම ඒ හා සමාන ප්‍රබල තවත් තෛලයක් තියෙනවා මහා හෙන රාජ තෛලය කියලා. කෙටියෙන් කිව්වොත් ප්‍රබල ආරක්ෂාවකට තමන්ට ගුප්ත පැත්තෙන් සහ මේ භෞතික ලෝකයෙන් සිද්ධ වෙන්න ඕන ආරක්ෂාවන් සඳහා පාවිච්චි කරනවා මහා හෙන රාජ තෛලය. මේ මහා හෙන රාජ තෛලය මේ මාසේ විතරක් රුපියල් 50,000කට ඔබට ලබා ගන්න පුළුවන්කම තියෙනවා. එවන් වූ ප්‍රබල ආරක්ෂාවක් තියෙන මහා හෙන රාජ තෛලය ලබා ගත්තේ ඔවුන්ට මේ මාසයේදී විතරක්, මේ 2026 පෙබරවාරි මාසයේදී විතරක් මහා රාජතරංගිනී තෛලය නොමිලේ ලබා දෙනවා. නොමිලේ හම්බෙන්නේ මහා රාජතරංගිනී තෛලය විතරද? මේ ගැන හරියටම දැනගන්න පුළුවන් මේ පහත දැක්වන දුරකථන අංක වලට කතා කරලා තෙලට අමතරව කොතරම් වාසි ඔබට ලැබෙනවද කියන කාරණාව දැනගන්නට පුළුවන්.